මෙන්න මේ වගේ සුපිරිම AI images generate කරලා ඒකට voice dub කරලා trending reels and TikTok videos create කරමු. Let's go. මේ වීඩියෝ එක skip කරන්න නැතුව අන්තිම වෙනකම් බලන්න. ඔයා එක step එකක් හරි miss කරොත් මේකෙන් එන final output එක collapse වෙන්නත් පුළුවන්. ඒක මතක තියාගෙන අපි වීඩියෝ එක පටන් ගමු. Step number 1. ඕනෑම browser එක open කරගෙන leonardo.ai කියලා search කරන්න. ඒකෙන් results විදිහට එන පළවෙනි වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒ වෙබ්සයිට් එකට sign up වෙන්න. ඒ වෙබ්සයිට් එකේ වම් පැත්ත පල්ලෙන් බලා ගන්න පුළුවන් AI image generator කියලා option එක. ඒක press කරන්න. ඒක click කරාට පස්සේ ඔයාව තවත් web page එකට redirect වෙනවා. මෙතනදී ඔයාට credit points 150ක් නොමිලේම ලබා ගන්න පුළුවන්. මේක use කරගෙන තමයි අපි AI image generate කරන්න යන්නේ. ඉතින්ලාම දකුණු පැත්තේ උඩින්ම අපිට prompt එක බලා ගන්න පුළුවන්. ඒ prompt එකේදී ඔයගලන්ගේ output එක කොහොමද එන්න ඕන කියලා type කරන්න. මෙතනදී මම type කරපු එකත් reference එකක් විදිහට බලලා description එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම check කරලා බලන්න. Step number 4. ඔයා prompt එක හරියට type කරාට පස්සේ ඔයාගේ image output එක කීයක් එන්න ඕනද කියලා select කරගන්න. මේ image output එක වැඩි වෙන්න ඔයාගෙන් කැපෙන credit points ප්‍රමාණයත් වැඩි වෙනවා කියලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඔයාගේ settings ඔයා හරියට හදාගත්තා පස්සේ පළවෙනි option එක බලා ගන්න පුළුවන් generate කියලා ඒක press කරන්න. all done. තත්පර කිහිපයක් ඇතුළත සුපිරිම AI generated images ඔයාට ලබා ගන්න පුළුවන්. ඒකෙන් ඔයා කැමති images download කරගන්න. ඒ වගේම මේ website එකේ AI image generate කරනකොට වම් පැත්තෙන් advanced settings උත් බලා ගන්න පුළුවන්. for example size එක කොහොමද එන්න ඕනේ. ඒ වගේම colors කොහොමද තියෙන්න ඕනේ. exposure levels, raw picture output එකත් ඕනද කියලා ඔයාට settings හදා ගන්න පුළුවන්. ඔයා මේ settings වෙනස් කරන කැපෙන points ප්‍රමාණය වෙනස් කරනවා කියලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. okay then අපිට අවශ්‍ය AI generated image character එකක් තියෙනවා. මේකට දැන් අපි voice dub කරන්න ඕනේ. මේක තමයි දෙවෙනි part එක මේ වීඩියෝ එකේ. හරි. ආයෙත් new tab එකක් open කරගෙන did.ai කියලා search කරන්න. ඒකෙන් මුලින්ම එන website එකට ගිහිල්ලා ඔයාගේ Gmail එක use කරගෙන ඒ web page එකට sign up වෙන්න. මේ web page එකෙත් අපි ඒගොල්ලන් ලබා දෙන credit points use කරගෙන තමයි අපේ වීඩියෝ එක generate කරන්න යන්නේ. මෙතනදී මේගොල්ලන් credit points 20ක් ලබා දෙනවා. almost මේ 20 use කරගෙන අපිට videos 20ක් වුණා generate කරන්න පුළුවන්. හරි. start new project කියලා option එක බලා ගන්න පුළුවන්. ඒක click කරලා පළවෙනි add කියලා option එක බලා ගන්න පුළුවන්. ඒක press කරලා ඔයා දැන් generate කරගත්තු AI character එකේ image එක upload කරන්න. දකුණු පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන් script කියලා option එක. මෙතනදී ඔයාගේ output එක මොන language එකේ එන්න ඕනද කියලා select කරලා script එක type කරන්න. මේක මම recommend කරන්නෙම නැහැ. මේක මාරම artificial output එකක් තමයි අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. script එකට ළඟින්ම අපිට බලා ගන්න පුළුවන් audio කියලා option එක. ඒක press කරොත් අපේ voice record upload කරන්න පුළුවන්. ඒ voice record එක use කරගෙන අපි generate කරගත්තු AI image එකට voice dubbing කරන්න පුළුවන්. මේක තමයි recommend කරන්නේ. ඔයා සිංහල වලින් videos record කරනවා නම් ඔයා english වගේ වෙනස් language එකකින් videos create කරන්න යනවා නම් script එක type කරන්න. එතනදී ඔයාට හොඳම output ලබා ගන්න පුළුවන්. සිංහල language එක use කරනවා නම් ඔයාගේ voice එක upload කරන එක මම recommend කරනවා. ඔයාගේ voice එක upload කරාට පස්සේ උඩින්ම option එක බලා ගන්න පුළුවන් generate video කියලා. ඒක press කරා නම් ඔයාගේ voice එකත් ඔයාගේ AI generated image එකත් sync වෙලා ඒක කතා කරන video එකක් විදිහට output එකක්. ඒ කියන්නේ free AI talking video එකක් අපිට ලබා ගන්න පුළුවන්. එතනදී පල්ලෙහිම option එක බලා ගන්න පුළුවන් download කියලා. ඒක press කරා නම් ඔයාට මෙන්න මේ වගේ සුපිරිම final output එක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ සුපිරිම AI videos හදමු. Let's go. So මෙන්න මේව තමයි free AI talking video එකක් හදාගන්නේ. අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මෙන්න මේ වගේ crazy videos හොඳ අපි follow කරලා එහෙම subscribe කරලා අපිත් එක්ක join වෙන්න. මෙන්න මේ වගේ crazy videos දාපු ෂණිකව notify වෙන්න ඕන නම් අපේ WhatsApp channel එක follow කරන්න. ඒකට අදාළ link එක අපේ description එකේ බලා ගන්න පුළුවන්. තවත් interesting video හැම වෙනකම්